वेलकम बैक मे वीडियो कथा गानी इबे के सेलर्स लादें चार्ज करने कर गाने इंस्ट्रक्शन पीस के अन्य मुकद्दी के नेगर इंट्रोडक्शन है वाला मैं इतने तो मे इमेजियर डिस्क्राइब करना वाला सेलर अब के दफिन ना दी प्रमोशन लो बस के लड़ तीन नवा कोडी कोटा साल कितना मेंशन कर लती है ना एक मंथ एक बड़े प्री लिस्टिंग्स देशीय वन हक वाला लिस्ट करना पुलवां की ला तीन ना विदाउट इंस्ट्रक्शन फीस किया यानी देशीय पनाहक लिस्ट करना पुलवां इंस्ट्रक्शन फी का कोई दिन नहीं दूर मित्रा दी मगे मैं इश्चो इगे दिन मैं मैं हटा पनाहक मार्च फर्स्ट दिन ना अप्रैल फर्स्ट दिन का तीन ना मंथ के हटा पनाहक ये देशीय पनाहक कर ला तीन ना तब एक ऐसी सुपर हक तीन आगे मैं मित्रा पास से देशीय पना एक्सीड डोनाट पास से तमाई इंस्ट्रक्शन फी के चार्ज वेदने आप ही वालों में एक है ना इन डिटेल्स वैसे हाँ टू मेन टाइप्स ऑफ फीचर वीसा एप्लीकेबल फॉर सेलर्स के ला मां मेंशन करा मैं इतना सेलर्स लगे हूँ चार्ज करा करना वीस टाइप्स देखा मेन लिखी है ना एक का वाला लिस्टिंग नया क्रिएट करा दी एक का इंसर्शन फी के ला आप ही किए ना अनित्य का अलग आइटम में से सेल लेती है फिर करके ना फाइनल वैल्यू फी एक किया इधर मित्रन दी लिस्टिंग ने क्रिएट करा दी चार्ज ना फी एक तमाम में मित्र इंस्ट्रक्शन फी क्या ना आप एक एंड तमाम मित्रन दी कथा करन मेहमत एक अक्तिय ना किला उली थी अगर इट वाज इंस्ट्रक्शन फीस के ना आप कथा करूं मित्र में सेंटेंस के थी ने एवरी मंथ में मास में ऑर्डर फ्री लिस्टिंग्स देशीय बना कराने देना वा स्टोर्स ऑफ किस स्टोर का क्या थी एक के नेट स्टोर का तीन नंबर है ना तावो वाला टा में फ्री देशीय बनाने में इट वाला वैडिंग का ना गाड़ना पुलो इत वाला में देशीय बना इवर वाला टा पासे मुखाक्ते वैन की ने का अंगिस्त्रादी वाला टा किया ना देशीय बना इवर वेला वाला चार्ज ने इंसेशन फी एक ගැන ඒක කොහොමද කියන එක ගැන මෙතන පොඩි පොයින්ට්ස් පහක් යටතේ කියන මම ඒක ඉක්මනට එක්ස්ප්ලেইন කරලා දෙන්නම් මම මේක ගත්තේ ඉන්සර්ෂන් ෆීස් කියලා ඔයාලා eBay කි සර්ච් කරන්න පුළුවන් හෙල්ප් පෙන් කන්ටැක්ට් යටතේ එතන මේක ඔක්කොම තියෙනවා මම අනික මේ වීඩියෝ කරන්නේ 2022 මාර්තු වල එතකොට තියෙන පොලිසීස් තමයි මේක ඉස්සරහදී අප්ඩේට් වෙන්න පුළුවන් ඒකින්ද ඔයාලා පොකට इंस्ट्रक्शन पीस की ने का चेक कर ला बाला ना मे बी डिकिंग आइडिया का कारगर नहीं करेगा मित्र थी ना नॉन रिफंडेबल इफ आइटम डसन सेल क्या नो आ मे देशीय पना एक्सीड बेला ई लंग करना देशीय पना इक्विनी के दी इंदां इंस्ट्रक्शन पी का वादी ना आइटम मेरे सेल लोना तुम तत्ते क्या नो आ देशीय पना से कल इस कर दी मा मे इंस्ट्रक्शन पी का वादी ना एक आप हम भी ने कहा नहीं भी और ये आइटम में सेल लून ने तत एक आप आदि ना ये तो बस देवे ने पॉइंट है कि अन्य मित्र ना वाला एक कम आइटम में का कैटेगरीज दे आ कैट के लिस्ट करना बोला नहीं है मगर आत वाला एक कम आइटम में कैटेगरीज दे आ कैट के लिस्ट करा तो उठ ये देख कटे सेपरेटली दीपारा कटे इंस्ट्रक्शन पे एक आदि ना की निकल मित्र इनकी अलग है ඊට පස්සේ අපි ගත්තොත් මෙතන ඔයාලා ඩුප්ලිකට් ඔක්ෂන් ලිස්ටිං ඔයාලට කරන්න පුළුවන් එකක් අද 5 days වලට ඔක්ෂන් ලිස්ටිං එක අද දාලා ඊට පස්සේ හෙට දානවා කියන මේ ලිස්ටිං එකම තව 5 days වලට එතකොට ඒ වගේ එහෙම දාන එක ප්‍රශ්නයක් නැහැ ඔක්ෂන් වලදී ඔයාලට එකම ෆික්ස්ඩ් ලිස්ටිං දෙකක් තමයි තියෙන්න බැරි ඒක තමයි පොලිසි වයලේෂන් එක වෙන්නේ මෙතන ඔප්ෂන් දෙකක් දැම්මොත් එහෙම එතනදිත් මම අර කිව්ව විදිහට අද දාලා හෙට දැම්මොත් ඒ දෙකට වෙන වෙනම ඉන්ස්ට්‍රක්ෂන් ෆීස් චාර්ජ් වෙනවා කියන එක කියන්න මෙතන මෙතනදි කියන්නේ charge only once per listing for listing with multiple items එතකොට ඔයාලා multiple items එක listing එකක් හැටතේ list කරනවා කියලා ඒකම අපි හිතමු ईबे के हम तीन एग्जांपल ले अगर ना कैमरे का कितना तीन आगे लेते हैं कैमरे का ही एक लेंस का ही इट बस एक लेंस का क्लीन करने माफ करी तावे का तीन आगे लेते हैं तो वही तूना मां एक के ने केकल स्टीन ने का दाला तीन आगे ने पुला इत वोट ये तूना टा मां
එහෙම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඒ තරම එක ලිස්ට් එකක් කරන ඉඳලා ඒකට එකපාරයි ඉන්ස්ට්‍රක්ෂන් ෆී එක චාර්ජ් වෙන්නේ. අපි ඉස්සරහට යමු. මෙතන දැන් අපිට මේක කොහොමද වැදගත් වෙන්නේ කියන එක මම මෙතනින් කතා කරන්නේ. ඔයාලා දන්නවා ලිස්ටින් එකක් කරද්දීම අපි මේ ලිස්ටින් එක කරන ගොඩ් ටිල් කැන්සල් ලිස්ටින් කියන ටයිප් එක යටතේ. ඒ කියන්නේ අපි එක කැන්සල් කරන ගමන් ඔයාලා දන්නවා ඕනම ලිස්ටින් එකක් මාසෙන් මාසෙ රිනිව් වෙනවා. කැන්සල් කරන ගමන් ඒක රිනිව් වෙදී දිගටම කන්ටිනියු වෙනවා. මම මේක කියවන්න යන්නේ නැහැ. මෙතනදී කියන්නේ ලිස්ට් ලිස්ටින් කියන එක ඔටෝමැටිකලි රිනිව් වෙනවා කියලා තියෙනවා. එක මන්ත් එකෙන් මන්ත් එකට ඊට පස්සේ පළවෙනි පාර ඔයාලගේ ඉන්ස්ට්‍රක්ෂන් ෆී එක චාර්ජ් වෙනවා. ඊට පස්සේ ඊළඟ මන්ත් එකේ ඔයාලගේ එක රිනිව් වෙනවා මේ තිබ්බ ලිස්ටින් එක. එතකොටත් ඉන්ස්ට්‍රක්ෂන් ෆී එක චාර්ජ් වෙනවා. ඒක තමයි මෙතනදි කියන්නේ. මම දැන් කියලා දෙන්නම් කොහොමද දැන් ඔයා හිතන්න ඉන්ස්ට්‍රක්ෂන් ෆී එක චාර්ජ් වෙන්නේ කියලා. ඔයා හිතන්න ඔයා අලුතෙන් eBay store එකක් ඕපන් කරනවා. කරලා මේ මන්ත් එකේ අපි හිතන්න මාර්ච් 1st අපි ඕපන් කරගන්න. මාර්ච් 1st ඉඳන් ඒප්‍රිල් 1st වෙනකම් මන්ත් එකේ ඔයාලා ලිස්ටින් හරියටම 250 ක්‍රියේට් කරනවා. එතකොට ක්‍රියේට් කරලා ඒ 250න් ඒ 250ටම ඉන්ස්ටෂන් ෆී එකක් චාර්ජ් වෙන්නේ නැහැ. මොකද අපි දන්නවා මෙතනදී ඉන්ස්ටෂන් ෆී එක චාර්ජ් වෙන්නේ නැහැ. හැම මන්ත් එකෙම 250ක් දක්වා ෆ්‍රී අපිට ලිස්ට් කරන්න පුළුවන්. ඊට පස්සේ එතනින් එහාට ලිස්ට් කරන පළවෙනි එකේදී 251 මං කිව්වා ඉන්ස්ටෂන් ෆී එක චාර්ජ් වෙනවා කියලා. ඒ චාර්ජ් වෙන ගන්න මං ඉස්සරහින් කියන්නම්. ඊට පස්සේ දැන් ওই 250 මං මාර්ච් 1st ඉඳන් ඒප්‍රිල් මාර්ච් 31st වෙනකන් ඒ මන්ත් එකේ මං ලිස්ට් කරේ. ඊට පස්සේ ඔයා ඒප්‍රිල් වලට යද්දී ওই 250ම හිතන්න පළවෙනිදා ලිස්ට් කරපු එක මාර්ච් 1st ලිස්ට් කරපු එක ඒප්‍රිල් 1st රිනිව් වෙනවා 30 days වලදී. ඊට පස්සේ මාර්ච් 5th ලිස්ට් කරපු එක ඒප්‍රිල් 5th ආපහු 30 days වලින් පස්සේ රිනිව් වෙනවා. අර හැම මාසෙම මාසෙම රිනිව් වෙනවා. ඒක තමයි ගුඩ් ටිල් කැන්සල් ලිස්ටින් කියන්නේ. අපි ලිස්ට් ලිස්ටින් හදද්දි හදන්නේ එහෙම. එතකොට ඔය 250ම මාර්ච් 1st ඉඳන් මාර්ච් 31st වෙනකන් ලිස්ට් කරපු ඒ 250ම ආපහු ඒප්‍රිල් වලදී ඒ 250ම රිනිව් වෙලා. එතකොට අපි සලකන්නේ ඒ අපිට එක මන්ත් එකක දෙන 250 එතනින් කවර් වෙලා. ආපහු ලිස්ටින් ඒ කියන්නේ ඒප්‍රිල් වලදී 250ක් අලුතෙන් ලිස්ට් වෙලා කියලා තමයි සලකන්නේ. එතකොට ඒ අලුතෙන් මොකද ඒක රිනිව් වෙලා තියෙන්නේ. එතකොට ඒ ටිකට අර හැම මන්ත් එකේම දෙන 250 කැපිලා යනවා. ඔයා හිතන්න ඊට පස්සේ ආපහු ඒප්‍රිල් 31st ඒප්‍රිල් 31st එද්දී ඔයාලා 251කුත් ලිස්ට් කරලා තිබ්බා කියලා හිතන්න. එතකොට ඒක මාර්ච් වලදී ඒක කොහොමද චාර්ජ් වෙනවා ඉන්සර්ෂන් ෆී එක $0.35 වගේ ගන්න. ඊට පස්සේ ඒප්‍රිල් වලදී දැන් ඔයාලා මාර්ච් 31 වෙද්දී 251ක් ලිස්ට් කරලා තියෙනවා. ඊට පස්සේ ඒප්‍රිල් වලදී ඒකෙන් ඒප්‍රිල් මුලින් අග වෙනකන් ඒ 250ම රිනිව් වේගන යනවනේ 30 days වලින්. එතකොට ඒ 250ම ඔන්න අර ඉන්සර්ෂන් ෆී එක ඉන්සර්ෂන් ෆී ෆ්‍රී එකට අයිති වෙලා ඊට පස්සේ අර 251කට ඔන්න ඒ මාසෙත් ආපහු ඉන්සර්ෂන් ෆී එකක් වදිනවා. ඒකෙන් හින්දා ඔයාලා ස්ටෝර් සබ්ස්ක්‍රිප්ෂන් එකක් නැති කෙනෙක් නම් 250කට වඩා වැඩි ප්‍රමාණයක් රිස්ක් කරලා තියෙනවා නම් එහම අනිවාර්යෙන් මාසෙන් මාසෙට ඒක රිනිව් වෙද්දී ඔයාලගේ ඉන්සර්ෂන් ෆී එකක් වදිනවා. ඒකෙන් හින්දා ඔයාලා එක්කෝ ඉන්සර්ෂන් ෆී එක දරාගෙන මේවා කරන්න ඕනේ 250කට වඩා ලිස්ට් කරන්න ඕනේ. නැත්නම් ඔයාලට ස්ටෝ එකක් පර්චේස් කරන්න පුළුවන්. එක එක ස්ටෝස් වෙන වෙනම තියෙනවා. එතකොට ඒවලදී ඉන්සර්ෂන් ෆීස් මිනිමම් ගන්න 250ට වඩා ඒක වැඩි වෙනවා එක එක ලෙවල් වල. ඕක තමයි සරලවම කිව්වොත් එහෙම ඉන්සර්ෂන් ෆී කියන්නේ මොකද්ද කියලා. මෙතන ඉන්සර්ෂන් ෆී එක අපිට ෆ්‍රී ඇලොකේට් කරනවානේ 250 මම මෙතනදී කියලා තියෙන්නේ. ඊට පස්සේ ලිස්ට් කරන 251 ඉඳන් එක ලිස්ට් ඉන්න එකට $0.35 වගේ ගන්න චාර්ජ් වෙනවා ඉන්ස්ට්‍රක්ෂන් ෆී එක විදියට. මම මෙතන මේ අරුවක් දාලා තියෙන්නේ
0.35 කියන එක තමයි ගොඩාක්ම බහුතරයක් කැටගරිස් වලට අදාළ වෙන්නේ. ඒකෙන් තමයි හැමෝම කියන්නේ 0.35 කියලා. එතනින් තව එක්සැම්පල් එකක දෙව රියල් ඉස්ටේට් ඒ වගේ දේවල් ඉතින් අපි කරන්නේ නැහැ. ඒ වගේ වල වලට එක එක අගයන් වෙන වෙනම තියෙනවා. මෙතන මම කතා කරේ ගොඩක් අය කරන කැටගරිස් ටික. හරි මේ වීඩියෝ එකේදී කතා කරේ සේල්ස් මෙන් චාර්ජ් වෙන ඉන්සර්ෂන් ෆී එක කියන්නේ මොකක්ද කියලා. Thank you.